උදෑසනක් සෑම දෙනාට. Good morning, guys. ඊයේ පිස්සු රාත්‍රියෙන් පසුව අපි අද දවල් වෙලා නැගිටලා ආයි. Say hi to our sister. Ayubowan. Ayubowan. What? That is your ringtone? No. I just show to my staff. Ah, okay. Ah, good morning. Welcome to Bangkok, Thailand. Thank you. මේ ඉන්නේ අපේ මිත්‍ර නුම්නිම් Sister. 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 Sinim. Akka. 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 Actually, she knows Sinhala. Oh, ටිකක් ටිකක්. ටිකක් ටිකක් she knows. ටිකක් ටිකක් දන්න. ඉතින් මේ අපි මෙන්න මෙයා. Can I speak one more Yeah. sentence? Yes. හඳුනාගැනීම ස්තුතා. Yeah, beautiful. මේ ඉතින් මේ දැන් මේ අපි ප්ලෑන් කරේ නම් මේ ස්ට්‍රීට් ෆුඩ් ටිකක් කන්න. නමුත් මේ යන විදිහට ස්ට්‍රීට් ෆුඩ් කන්න වෙන්නේ නෑ. මේ මොකද දැන් මේ කාස්ට් එකේ ස්ට්‍රීට් ෆුඩ් කන්න බෑ. හවස වෙලා තමයි කන්න ඕනේ. මේ අපි බලමු අද දවල් මේ දවල් වරුවේ මොනවද මෙහෙ කරන්න තියෙන්නේ කියලා. එහෙනම් ඔයගොල්ලන්ට අප්ඩේට් එකක් දෙන්නම්. එහෙනම් stay with us. You want to try? Pork? Sure. Pork also chicken. Sure. Just get one and eat. Yeah. Just one pork and one chicken, right? You eat pork, right? I eat everything. That's good. එහෙනම් මටත් එක්ක ගන්න baby. හා. Okay. මේක ඔලු අම්මට මේක ඔළුව වදිනවා බං. You one chicken for mommy and one pork. For you. No. One chicken and pork for both of us so we can share. And one It's chicken. only one. එක ස්ටික් එක. You don't eat so much. ලා කියන්නේ නෑ මෙහෙ ලා කියන්නේ Hong Kong වල. And for you anything. Okay. ไก่สองหมูสองแล้วกัน මේ මාළු පැටව්. මාළු පැටව් නෙමෙයි මිරිස් Fish, fish sauce, chili, and this is white vinegar with chili. දැන් ගයිස් මේ ඔන්න බලන්න මම පෙන්නන්නම්. තායි කුසීන්. හරිද? මේ මම එකපාරටම වැද්දට. අයියෝ. Authentic Thai. අපි තායිලන්ඩ් ඇවිල්ලා තායි කෑම කන්න නැතුව බෑනේ නිකන් අපි මෙයා ඊ Sri Lankan rice and curry Sri Lankan restaurant search කරා. මං කිව්වා එහෙම බැහැ තායි මේ බැංකොක් ආවා නම් අපි මෙහෙට මොකද්ද මෙහෙ තියෙන කෑම කමු කියලා. අපි ඉතින් ලංකාවේ කොල්ලෝනේ අපිට කොහෙ ගියත් ඈ අර බත කාලා ඈ පරිප්පුවයි ඈ මේ අපි හාල් දෙන්න දැන් මැස්සයි මේ පොළොස් මූදු එහෙම එකයි ඉඳලා කන්න ඕනේ. මේ කොහෙ ගියත් ආයි. Yeah. ඉතින් අපි මොකද මං කිව්වේ? ආ අපි ඉතින් එංගලන්තේ ගියද රබර් දෙක දාගෙන යන කොල්ලෝ නැද්ද? ආ නැද්ද? ඔය අහන්න නම් එහෙම නෑ. ඔයා සපත්තු නෑ නෑ මං මේ දැක්කම මූණෙන් වැදුනලා එහෙම මොකද්ද වෙලා තියෙන්නේ? නෑ මේ කැමරා එකට පේන හැටි මේ බලන්න. හරිනේ? නෝ. හරි. එහෙනම් රැඳී සිටින්න. මේ තියෙන්නේ වැදපු බත. Fried rice. Say hi. Say hi. Say hi. Ayubowan. Hi boy. สวัสดีค่ะ Guys, අපේ මොනවාද මේ chicken and Pork pork. අර ඔයා ඊයේ පව් කියපු සතා එයා තමයි මේ ඉන්නේ. අනේ මං කන්නේ නෑ. බලමු මම try කරමු. ඒ තියෙන්නේ ඉතුරු ඒවා ටික. මොකද්ද සම්බොලයද? I don't know. අපි අර නිහුම ආවම බලමු. Okay, okay. මේක සලාද් එකක් වගේ. ඉතින් අපි කවපන්. Nice. Thank you. Thank you. කනුකා. Okay. මේ තියෙන්නේ බත. අර තියෙන්නේ මස. කාලා බලන්න taste. This is chicken, right? So you have to dip it here and eat. Yeah. With this. I will just eat no, without that. Dip it and eat. Dip කරලා කන්න. ඔබලා කන්න. Some spices. Yeah. This එහෙම රහක් නෑ. Peanut. Peanut? Yeah. එහෙනම් මං ඒක කැමති. ඈ? Coconut milk. Ah, I see. Okay. Ah. Give me, give It me. tastes like it's so peanutty. රහක් නෑ ඉතින්. පැණි රසයි. ඔව් පැණි රහයි. රහක් තියෙනවා. I mean, yeah, it's There you go. රසයි. We use this to Ah. How to say? Do like Okay, I got it, I got it. I see, I see. Yeah. How is it? හොඳයි ඒක. ගොඩක් නෑ. ලුණු මදි. ඔව්. හොඳයිද? Good. Oh, very spicy. Very spicy. You ask for it. Is that okay? Yeah. Is that okay? Is it too spicy? No, I'm good. Shall I try it? මගේ බලන්න. ආ මේක. Let's see how it goes. දැන් ඔයානේ කිව්වේ සැර ඕනේ කියලා. He asked for it. Is that too spicy for you? Spicy. Sun cam එක ගන්නවා. Hmm? Sun cam එක ගන්නවා. Hmm. ගන්නකෝ. අපි යනවා පරම් මොකද? පරම් 9 ඒකේ තියෙන ජොඩ් මාකට් එකට. අපි යනවා පොළොව යටින්. මොකද? පොළොව යටින් යනවා. ต่อไปสถานีศูนย์วัฒนธรรม Next station, Thailand Cultural Center. මොකද්ද ගන්නෙ? ක්‍රිස්ටල් ලක්කිට. මේක? Hmm. එපා කියනකොට ඒකම කරන්න ඕනේ ඔයාලට නේද? ඔව්. එපා කිව්වොත් කරන්න ඕනේ. ගත්තා පුංචි අම්මගේ නම ගහගත්තා. පේන්නේ නෑ ඒක පොඩ්ඩක් කරගෙන. ඉන්න එක අරගෙන පොඩ්ඩක්. මේ තියෙන්නේ. හ්ම්. අම්මටත් ගන්නද? ඕනේ නෑ නේද අම්මිට මේ. ගත්තානේ තව ගොඩක් ඒවා. ඔව්. Okay. Thank you. අර මොනවා කරන්නේ? මෙන්න මේ අක්කට ඕනේ කිව්වනේ කොරියන් මේ ඉන්නේ මේ අක්කට මේ ඕනේ කිව්වා මේ මෙන්න මේක කන්න. මේක මේ මේක නෑ, මේ ඒතර ටික කිම්චි ෆ්‍රයිඩ් රයිස් මේක කිම්චි and then කිම්චි මේක අනික seaweed. Seaweed. තව තියෙනවා එන්න ආවට පස්සේ පෙන්නන්නම්. මේ ඉන්නේ මගේ ලස්සන මගේ සොඳුරිය මගේ ලස්සන කෙල්ල. මේ ඉන්නේ තායිලන්ඩ් වල සහෝදරිය. මේ සොඳුරිය මේ සහෝදරිය. මේ තියෙන්නේ රයිස් එක. සහෝදරිය සිස්ටර්. Yeah. So yeah. Okay. යාළුවනේ යාළුවනේ මෙන්න ආවා අපේ කොරියන් අර අපේ ෆොටෝග්‍රැෆර්. ආ. මේ තියෙන්නේ කොරියාවෙන් ගෙන ආපු කුකුල්. එපා මොනවා මේ අපිට මේ ස්ට්‍රීට් ෆුඩ් එහෙම මේ පොඩ්ඩක් කන්න බැරි වුණා. ඔව් අනේ මෙයාට එන්න ඕනේ කිව්වා කොරියන් කන්න. ඉතින් මාත් නෑ මං කිව්වා මේ I mean අර අක්කට. නෑ මොකද දන්නවද? නෑ එයාට නෙමේ ඔය කොරියන් කන්න ඕනේ කිව්වා. ඔයානේ කොරියන් කන්න කැමති. අනේ ඉතින් නෑ ඔයානේ කොරියන් කන්න කැමති. ඒකයි අපි මෙතනට ආවේ. මේ මොකද්ද නෑ සිද්ධිය කියන්නේ මේ ස්ට්‍රීට් ෆුඩ් කන්න මේ අපි හෙට කනවා මොකද දන්නවද? හරි රස්නේ එළිය. මෙහෙ 36ක් 36ක් 40ට ළඟයි. මාර රස්නේ ඉන්න අමාරුයි. ඒකයි මම ඔව් මේ මූණවල් වලින්ම පේනවා නිකන් තැම්බි මොකද්ද වෙලා ඔව්, ස්කිනි ඇඳගෙන ඉන්න ඒකයි මේ හරි අමාරුයි. ඒක නිසා මේ අපි පුළුවන් විදියට මේ ස්ට්‍රීට් ෆුඩ්ස් ටික පෙන්නන්නම් ඔයගොල්ලන්ට. මේ එතකන් ඉතින් මේ අපි මේ කරන දේවල් ඉතින් බලාගෙන ඉන්න ඉතින්. කරන්න දෙයක් නෑ. ඔයගොල්ලෝ සබ්ස්ක්‍රයිබ් සක්‍රයිබ් ඔයගොල්ලෝ සබ්ස්ක්‍රයිබ් කරා නම් බලාගෙන එහෙම නෙමෙයි අපේ එහෙම තමයි අපිත් එක්කම දිගටම ව්ලොග් එකත් එක්ක ඉන්නේ. ඉතින් අපි කරන දේවල් අපි කරන විදිහටම ඔයගොල්ලන්ට පෙන්වන්න ආසයි. ඒකයි අපි මේවා අපි ඔයගොල්ලන්ට ෂෙයා කරගන්නේ. ඉතින් මේ ඒ ටික තමයි ඉතින්. ඕකේ ඕකේ. එහෙනම් බලාගෙන ඉන්න ඉතින්. කම්මැලි නම් කියන්න. කම්මැලි නම් කමෙන්ට් එකක් දාන්න කම්මැලි කියලා. ඉතින් අපි කම්මැලි නැති වෙන්න හදන්න. ඇත්තටම කිව්වොත් නෑ නෑ අපිටත් කම්මැලි සමහර වෙලාවට එහෙම තමයි යන්නේ. ඔව් මේ ඕකේ. බලාගෙන ඉන්න. මේ චිකන් එක පට්ට රසයි. මොකද මේ මේක ෆ්‍රයි කරලා තියෙනවා කියන්නේ ආයි නැති වෙන්න ෆ්‍රයි කරලා තියෙන මේක මේ හොඳටම ෆ්‍රයි කරලා තියෙනවා. මදි වෙලා තව එකක් ඕඩර් ඒක මදි වෙලා මේ ගොඩාක් අපි ගත්තා. මදි වෙලා තව එකක් ඕඩර් කරා. මේක මාරම රසයි. මාරම රසයි කියන්නේ ආයි ඒකයි 10 out of 10. 10 out of 11. Sorry, 11 out of 10. 11 out of 10. වැරදුනා. සමාවෙන්න. 11 out of 10. මේ කොහොමත් කොරියන් ෆ්‍රයිඩ් චිකන් මාර රහයි දන්නවනේ ඉතින් ඔයගොල්ලෝ. ඔයගොල්ලෝ තායිලන්ඩ් ආවොත් නිකන් for a change Korean කන්න ක්‍රේවිං එකක් ආවොත් එහෙම බොන්චොන්. බොන්චොන් එකට එන්න බොන්චොන් right? Where? Jod market එක ළඟ. Central Param 9. Central Param 9. Central Param 9 එක ළඟ තියෙන. Central Param 9 එක ළඟ තියෙන. ළඟ තියෙන? බොන්චොන්. What's the mall? Huh? What's this mall? Mall? Central Central? Param 9. Central the Param 9. Mall එකේ නම තමයි Central Param Central Param 9. ඒක ඇතුලේ තියෙන බොන්චොන් ඒකට එන්න. ආ. ඇවිල්ලා පේඩ් ප්‍රොමෝෂන් නෙමෙයි. ඇවිල්ලා පේඩ් නෑ. අපි සල්ලි ගත්තා. Right. Promotion නෙමෙයි, but right. But many Okay. So අපි මේ Sorry. අയ്യോ, I very slow. Okay. Already I buy 50%. Really? Yeah. Selfie දැන්. Baby. Are you enjoying? No? Are you still watching Netflix? Are you still watching? Okay. We can ride. Look like a boat. Hi, boat looks. It looks like a boat. Explanation? Ah, yes. Hello, everyone. ค่ะ You can see this. It look like a boat. Normally in the past, Thai people they sell noodles on the boat. Oh. Floating market. No? Alright. They live in the river, near the river. So the noodles will come on the boat. Oh, really? Then they can like, oh, I have some noodles. No, they will come and Eat. Yeah, Wow. and eat. Yeah, near the river. That's great. Yeah. So this restaurant built this one similar to the A boat. boat. Yeah. Only the boat will come. I see. Yeah. Beautiful place. This also Thai favorite Thai? dishes. Favorite noodles. Ah, Yeah, you can see the menu. Okay. Like you can see the noodles. This soup or dry. Steamed coconut milk pudding. Very nice. Yeah. So coconut milk pudding. Okay. Okay, and some Thai tea. Yes. We will try some. Yeah, Yeah? okay. Okay. පිච්චෙන්න යන්නේ. රස පාටයි නේ. කමුද? อ่าใช่ค่ะเริ่มที่เลยนะ Cannot wait, cannot. 773แล้วก็33 අම්බු. අම්මෝ ගිනි ගන්නවා. මෙන්න. It smells so nice. Oh, so good. That's why. That's why. Guys, මේ තියෙන්නේ Thai tea, Thai tea කියලා එකක්. මං දන්නේ නෑ මොනවා හරි හදන්නේ කියලා. මේක මාර රසයි. After eat food. Oh. Smell. Good. It's nice. It's so good. Cannot. Can't feel the smell. Yeah, I can smell. It's good, right? Very sweet. Sweet, sweet. We can add some like milk. Ah, okay.